He genuinely cares about me. කවුරු හරි තව කෙනෙක් ගැන අවංකවම අපි කියන්නේ බොක්කෙම්ම හොයලා බලනවා නම් ඇත්තටම හොයලා බලනවා නම් අපිට පුළුවන් කියන්න genuinely cares කියලා. care කරනවා කියලා කියන්නේ කවුරු හරි ගැන හොයලා බලනවා කියන එක සලකනවා කියන එක. genuinely කියලා කියන්නේ ඇත්ත වශයෙන් හදවතින්ම කියන එක. ඔහු ඇත්ත වශයෙන්ම මම ගැන වද වෙනවා හොයලා බලනවා. ඒක තමයි ඒ වාක්‍යයේ තේරුම. ඉතින් මේ වගේ වාක්‍ය 25ක් අරන් ඇවිල්ලා තියෙනවා. ඔයාට පොඩි ඉල්ලීමක් කරනවා මම මේ වීඩියෝ එක පටන් ගනිද්දිම මම මේ වීඩියෝ එකේ හැම වාක්‍යයක් යටින්ම අංකයක් දාලා තියෙනවා. ඔයා try කරන්න වාක්‍ය 25ම බලලා ඉවර කරන්න. ඒ වගේම ඔයා try කරන්න මේ වාක්‍ය 25 ඉගෙන ගන්න වෙලාවෙම ඔයාගේ ජීවිතේට අඩුම ගානේ මේ වාක්‍යයෙන් භාගයක්වත් එකතු කරගන්න. ඔයාට ඒක අනිවාර්යයෙන්ම කරන්න පුළුවන්. ඒකට හේතුව තමයි මං අරන් ඇවිල්ලා දින වාක්‍ය ඔයාගේ ජීවිතයට ගොඩක් සම්බන්ධයි. එහෙනම් අපි යමු ඊළඟ වාක්‍යයට. Number 2. It took me 3 weeks to get over the flu. ෆ්ලූ කියලා කියන්නේ උණ හෙම්බිරිස්සාවක් එක්ක ඇතිවෙන රෝගයක්. අපි කියමු උණ කියලා. get over කියලා කියන වචනේ තේරුම තමයි හොඳ වෙන්නට. යම් රෝගයකින් හොඳ වෙනවට තමයි get over කියලා කියන්නේ සුව වෙනවට. it took me මේ take කියන එක තමයි took වෙලා තියෙන අතීත කාල නිසා මට සති 3ක කාලයක් ගත වුණා කියන තමයි took me පාවිච්චි කරලා තියෙන්නේ. it took me 3 weeks to get over the flu. දැන් ඔයා මේ වාක්‍ය තේරුමත් එක්කම ඔලුවට දාගන්න ඕනේ. it took me 3 weeks to get over the flu. මට සති 3ක් ගත වුණා උණ හෙම්බිරිස්සාව හොඳ වෙන්න. Number 3. I'm looking for a gift for my wife. ඔයත් ඔයාගේ පෙම්වතියට නැත්තම් බිරිඳට තෑගි අරන් තියනවද නැත්තම් ඔයාගේ ස්වාමියාට වෙන්න පුළුවන් පෙම්වතාට වෙන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ කාට හරි. I'm looking for a gift. මම තෑග්ගක් හොයනවා. මම තෑග්ගක් බලනවා. කාටද? මගේ බිරිඳට. I'm looking for a gift for my wife. ඔයාට මෙතන my wife වෙනකොට ඕන වචනයක් දාන්න පුළුවන් ඕනම කෙනෙක්ට තෑග්ගක් හොයනවා නම්. Number 4. මේකත් සමාජයේ කරන දෙයක්. ඉතින් අපි කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා බලමු. I lie to my girlfriend about my age. Lied කියලා කියන්නේ බොරු කිව්වා කියන එක. ඔයා කාට හරි මොනවා හරි ගැන බොරු කියලා තියෙනවද? ඉතින් ඉංග්‍රීසි වලින් කියන I lied to කියලා. I lie to my girlfriend. මගේ වයස ගැන හිතන්නකො මං ටිකක් බාල කෙනෙක් කියලා ඇත්ත කිව්වොත් එහෙම මාත් එක්ක යාළු වෙන එකක් නෑ කියලා හිතලා මෙයා බොරු කියලා තියෙන්නේ. යාගේ කෙල්ලට හැබැයි පස්සේ මේක මාට්ටු වෙන්න ඉඩ තියෙනවා. ඒක නිසා බොරු කියන්න එපා. ඉතින් බොරු කිව්වා නම් ඒක තව කාට හරි කියන්නේ කොහමද? I lie to my girlfriend about my age. මම මගේ වයස ගැන බොරු කිව්වා මගේ කෙල්ලට. Number 5. How far is the next gas station? මොකක්ද මේකෙන් කියන්නේ? How far කියන්නේ කොච්චරක් දුරද කියලා. මෙතන gas station කියලා කියන්නේ gas බෙදා හරින මධ්‍යස්ථානය කියන එක. මම මෙතනට gas ගන්න තැන කියලා ඔයාලට ගොඩක් මේක ෆැමිලියර් වෙන්න ඕන නිසා වෙනස් කළා. ඔයා දන්නවා මම මොකක්ද කියන්නේ කියලා. ඇත්තට මේ වාක්‍යය ඇමරිකාවේ ගොඩක් පාවිච්චි වෙන වාක්‍යයක්. මොකද ඒගොල්ලෝ gas station එකක් කියලා තමයි සාමාන්‍යයෙන් ඉන්දර පිරහුම් අලකට ඉංග්‍රීසියෙන් කියන්නේ. How far is the gas station? මෙතන ඉඳන් කොච්චර දුරද gas station එකකට. Number 6. Do you know the old lady at the gate? කොහේ හරි ඉන්න කෙනෙක් ගැන ඔයා අහනවද? Do you know? ඔයා දන්නවද? ඔයා දන්නවද? The old lady වයසක ගෑනු කෙනා at the gate ගේට්ටුව ළඟ ඉන්න වයසක ගෑනු කෙනාව ඔයා දන්නවද? Do you know the old lady at the gate? Number 7. Thousands of people gathered there. Thousands of people කියලා කියන්නේ දහස් ගාණක් මිනිස්සු එහෙට එකතු වෙලා තිබ්බා. මිනිස්සු එකට එකතු වෙනවට ඉංග්‍රීසි වලින් කියන්නේ gather කියලා. අතීතේ හින්දා මෙතන gathered වෙලා තියෙනවා. ඉතින් මිනිස්සු දහස් ගාණක් එකතු වෙලා හිටියා එහෙට. Thousands of people gathered there. The population gradually increased. Population කියලා කියන්නේ ජනගහනයට මේ මිනිස්සු ඉන්න ප්‍රමාණයට gradually කියලා කියන්නේ ටිකෙන් ටික ක්‍රමයෙන් කියන එක. increased කියලා කියන්නේ වර්ධනය වුණා කියන එක. The population gradually increased.
In real conversation, there is no time to think about grammar rules. මම මේ ගැන ඕන තරම් වීඩියෝස් වල සාකච්ඡා කරලා තියෙනවා. ඉතින් මේ කතාවම කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? real conversation කියලා කියන්නේ අපි ඇත්තට කතා කරන දෙබස් වල there is no time කිසිම වෙලාවක් නැහැලු to think about grammar rules. ව්‍යාකරණ නීති ගැන හිත ඉන්න කිසිම වෙලාවක් නැහැ කියලා කියනවා අපි ඇත්තට කතා කරනකොට. If you mix blue and yellow, you will get green. ඔයා නිල් පාටයි කහ පාටයි කලවම් කළොත් ඔයා මෙහෙම කළා දිනවද පොඩි කාලේ ඔයාට පුළුවන් කොළ පාට ලබා ගන්න. ඉතින් මේ වගේ වාක්‍යයක් ඔයාගේ ජීවිතේට එකතු කර ගන්න පුළුවන්. ඔයාට මේකෙනුත් දෙයක් ගන්න පුළුවන්. හිතන්නකෝ if කියන කෑල්ල ඔයාට ඉගෙන ගන්න පුළුවන් මේ වගේ වාක්‍ය පුරුදුනොත්. If you mix ඔයා එකට කලවම් කළොත් blue and yellow නිල් පාට සහ කහ පාට you will get green. ඔයාට කොළ පාට ලැබෙනවා. I guess he's over 30. ඔයා guess කරනවා කියලා කියන්නේ අනුමාන කරනවට. මෙහෙම වෙන්න ඇති කියලා අනුමාන කරනවා. I guess he's over 30. මං හිතන්නේ ඔහු 30ට වැඩි කෙනෙක් කියලා. He's over 30 කියලා කියන්නේ 30ට වඩා කියන එක. වයස තමයි මෙතනදී කතා කරන්නේ. මං හිතන්නේ ඔහු 30ට වඩා වයස කෙනෙක්. I guess he's over 30. How do you want your haircut? haircut එකක් කියලා කියන්නේ ඔයා කොණ්ඩේ කපන විදිහ. ඔයාගෙන් අහන්න ඉඩ තියෙනවා සැලූන් එකට ගියාට පස්සේ how do you want your haircut? ඔයාට කොහොමද ඔයාගේ කොණ්ඩේ කපා ගන්න ඕනේ? How do you want your haircut? Raise your hand if you know the answer. ඉස්කෝලේදී මේක අහලා තියෙනවද? අනිවාර්යෙන්ම අහලා ඇති. පාසල් කාලේ මතක් වෙන්නත් එක්ක තමයි මේක දැම්මේ. Raise your hand. ඔයාගේ අත උස්සන්න. If you know the answer. ඔයා උත්තරය දන්නවා නම් ඉතින් ටීචර් අනිවාර්යෙන් මෙහෙම කියලා ඇති ඔයාට ඕන තරම්. No one knows what will happen next. මේ කාලෙට ඉතාමත්ම ගැළපෙන වාක්‍යයක්. No one knows. කවුරුවත් දන්නේ නැහැ. ඉංග්‍රීසි වලින් කියන්නේ හරිම සරලයි. No one knows what will happen next. මොකක් වේවිද ඊළඟට කියලා. No one knows what will happen next. කවුරුවත් දන්නේ නැහැ ඊළඟට මොකක්ද වෙන්නේ කියලා. He is rich. But he is not happy. ඔහු ධනවත් හැබැයි ඔහු සතුටින් නෙමෙයි ඉන්නේ. මෙහෙමයි ඕන තරම් සමාජයේ ඉන්න. ඔයා ගාව කොච්චර ධනය තිබ්බත් සල්ලි තිබ්බත් ඔයා ළඟ සතුට නැත්තම් ඔයාගේ ජීවිතයෙන් වැඩක් නැහැ. ඒ වගේ කතාවක් තමයි මේක. He is rich. ඔහු ධනවත්. But he is not happy. ඔහු සතුටින් නෙමෙයි ඉන්නේ. I am happy to hear your voice. I am happy to hear කියලා කියන්නේ අහන්න ලැබීමත් සතුටක් කියන එක. මොකක්ද අහන්න ලැබීමත් සතුටක් වෙන්නේ? Your voice. ඔයාගේ කටහඬ. I am happy to hear your voice. ඔයාගේ කටහඬ අහන්න ලැබීමත් සතුටක්. It's hard not to worry about her. මේ වාක්‍ය බලන්න හරිම ලස්සනයි. It's hard. ඒක ගොඩක් අමාරු වැඩක් කරන්න බැරි වැඩක්. It's hard. මොකක්ද අමාරු වැඩ? Not to worry. දුක් නොවි ඉන්න එක. About her. ඇය ගැන මතක් කරලා දුක් නොවෙන එක කරන්න අමාරු වැඩක්. It's hard not to worry about her. I hate this job sometimes. මේ දවස්වල වට අනිවාර්යයෙන්ම මෙහෙම හිතෙනවා ඇති. hate කියලා කියන්නේ ගොඩාක් එපා වෙලා කියන එක අපිරියයි කියන එක අපිට කියන්න පුළුවන්. I hate this job. මට මේ ජොබ් එක රැකියාව එපාම වෙනවා සමහර වෙලාවට. ගොඩක් අමාරු වෙලාවල් තියෙනවා රස්සාවේ. ඒ වෙලාවට නම් මට මේ ජොබ් එක අපිරියයි එපාම වෙනවා. Headaches could be a sign of stress. Headaches කියලා කියන්නේ ඔයාගේ ඔළුවේ කැක්කුමට. could be කියලා කියන්නේ වෙන්න පුළුවන් කියන එක. sign කියන්නේ ලක්ෂණය ලකුණ. ස්ට්‍රෙස් එකක් කියලා කියන්නේ ඔයගොල්ලෝ දන්නවා මානසික පීඩනයට. මේ දවස්වල නම් ඔයා අනිවාර්යයෙන්ම මානසික පීඩනයක ඉන්න ඉඩ තියෙනවා. එහෙම වෙන්න එපා සතුටින් ඉන්න. ඉතින් මේ වාක්‍යයෙන් කියන්නේ ඔළුව කැක්කුම කියන එක මානසික පීඩනයේ ලක්ෂණයක් වෙන්න පුළුවන්. Headaches could be a sign of stress. I am not as healthy as I used to be. මෙතන වාක්‍ය කිහිපයක් නැත්නම් මෙතන grammar rules කිහිපයක් තියෙනවා. grammar ගැන බය වෙන්න එපා. මම පැහැදිලි කරන්නම්.
I used to be මම ඉස්සර කාලේ මෙහෙමයි හිටියේ හැබැයි දැන් එහෙම නෑ. ඉතින් මොකක් ගැනද මෙතන I used to be කියලා කියන්නේ? මෙතන කියන්නේ නිරෝගීකම ගැන, healthy එක ගැන. මං ඉස්සර නිරෝගීකමින් හිටියා ගොඩක්. I am not as healthy as I used to be. මම දැන් නිරෝගීමත් නැහැ ඉස්සර හිටිය තරම්. As healthy as කියලා කියන්නේ තරම් කියන එක. I am not as healthy as I used to be. Don't believe everything you hear. Don't believe කියන්නේ විශ්වාස කරන්න එපා කියන එක. Everything you hear කියන්නේ ඔයාට ඇහෙන හැම දෙයක්ම. ආපහු යමු වාක්‍යයට. ඔයාට ඇහෙන හැම දෙයක්ම විශ්වාස කරන්න එපා. Don't believe everything you hear. මේ වාක්‍යය ඔයාගේ ඔළුවට දාගන්න දැම්මම don't believe everything you hear. I know you are afraid of heights. Heights කියලා කියන්නේ උස් තැන් වලට. අපි හිතමුකෝ කන්දක් උඩ උස ගොඩනැගිල්ලක කියලා. ඉතින් ඒ වගේ තැන් වලට බය මිනිස්සු ඉන්නවා. ඔයාත් බයයිද? I know මම දන්නවා you are afraid of heights. මම දන්නවා ඔයා උස් තැන් වලට බයයි කියලා. He will be here in half an hour. Half an hour කියලා කියන්නේ පැය භාගයකට. ඔහු පැය භාගයකින් හරියටම මෙහෙට එයි. English වලින් කියන්නේ he will be here in half an hour. පැය භාගයක් ඇතුළත ඔහු අනිවාර්යයෙන්ම මෙහි ඉඳී. Don't hesitate to ask if you want anything. Hesitate කියලා කියන්නේ අපි අදිමදි කරනවා මොකක් හරි අහන්න ගියාම පැකිලෙනවා. ඉතින් එහෙම වෙන්න එපා කියලා තමයි මේකේ කියන්නේ. Don't hesitate. ඔයා පැකිලෙන්න එපා, පස්ස ගහන්න එපා. To ask. මොනවා හරි අහන්න තියෙනවා නම් if you want anything. ඔයාට මොනවා හරි ඕනේ කියලා හිතන්නකෝ. මොනවා හරි ඕනේ කියලා කාට හරි කියන්න කාගෙන් හරි අහන්න. ඔයා පැකිලෙන්න එපා. එහෙම කරන්න එපා. Number 25 අවසාන වාක්‍යය. මේ වාක්‍ය වෙනකම්ම රැඳිලා හිටියනම් පහලින් comment එකක් දාගෙන යන්න. You are very good. ඉතාමත් හොඳයි. He did everything. ඔහු හැම දෙයක්ම කළා by himself. ඔහු විසින් තනියම. මෙහෙම මිනිස්සු ඉන්නව නේද? මං විසින්ම, ඔහු විසින්ම, අපි විසින්ම අපි තනියෙන් දෙයක් කරනවා නම් himself කියලා මෙතෙන්දි සඳහන් කරන්න පුළුවන් ඔහු නිසා. He did everything by himself. ඔහු හැමදේම කළේ ඔහු විසින්මයි, තනියමයි. Guys, වාක්‍ය 25 ජීවිතයට එකතු කරගන්න. ඉතින් next වීඩියෝ එකෙන් ඉක්මනින් හම්බෙමු. like එකක් දාගෙන යන්න. වීඩියෝ එක බලලා ඉවරයි නම් එනම් අදට ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.